ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්න Chef Style YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්න ඔයගොල්ලෝ සියලු දෙනාම. අද මම ඊටමත් වැදගත් මාතෘකාවක් තමයි කතා කරන්න යන්නේ. ඔයා chef කෙනෙක් නම් ඔයා chef කෙනෙක් වෙන්න හිතන් ඉන්න මේ වීඩියෝ ආට වැදගත් වෙයි. මොකද මම අද කතා කරන්න යනවා ඔයා chef කෙනෙක් විදිහට ඔයා රැකියාව තුළ එකම තැන ඉන්නවනම් මේ වෙද්දිත් අවුරුදු 5ක් 6ක් තමයි අවුරුදු 2ක් 3ක් කොහොමද අපි රැකියාව තුළින් ඉදිරියට යන්නේ? අපි ළඟ තියෙන අඩුපාඩු මොනවද? අපි කොහොමද මේ දේවල් හදාගන්නේ කියලා මේ වීඩියෝ එක හරහා කතා කරන්න යනවා. අර මම කලින් කිව්වා වගේ මේ වීඩියෝ එක ඔයාලට ඉතාමත් වැදගත් වෙන වීඩියෝ එකක්. මම මේ වගේ වීඩියෝ ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එක හරහා, Chef Style YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් නරතු පාඩු බටන් එක click කරලා මේ දැම්ම subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන like button එකත් click කරන් යන්න. සාමාන්‍ය මගේ YouTube channel එක හරහා කතා කරන්නේ hospitality ක්ෂේත්‍රයට සම්බන්ධ දේවල් තමයි මගේ channel එක හරහා කතා කරන්නේ Chef Style YouTube channel එක හරහා. ඔයා කවදා හරි ජීවිතේ chef කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් මේ වීඩියෝ series එක ඔයාලට ඉතාමත් වැදගත් වෙන series එකක්. ඔයා chef කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් motivational video කතා කරන්න යනවා මේ channel එක හරහා. හොටෙල් ක්ෂේත්‍රය තුල ඔයාලට ඩිග්‍රී එකක් තියෙන්නත් පුළුවන්, ඩිප්ලෝමා එකක් තියෙන්නත් පුළුවන්. ඒ දේවල් ඉතාමත් වැදගත් හොටෙල් ක්ෂේත්‍රයට. නමුත් ඒ දේවල් තුලින් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් බේසික් දේ විතරයි. නමුත් අපි කොහොමද ප්‍රායෝගික ජීවිතයේ යථාර්ථයක් කරගන්නේ කියලා අද කතා කරමු. මම දකින පළවෙනිම කාරණේ තමයි communication skills. ඔයා chef කෙනෙක් නම් ඔයාට අනිවාර්යෙන් තිබිය යුතුයි communication skills. communication skills chef කෙනෙක්ට පමණක් නෙවෙයි මේ ලෝකේ තියෙන ඕනම රැකියාවකට communication skills වැදගත් වෙනවා. මම kitchen එක පැත්තෙන් උදාහරණ කිහිපයක් දෙන්නම්. kitchen එක කියන්නේ තනියෙන් වැඩ කරන place එකක් නෙමෙයි. ඒක team work එකක් වෙන department එකක් තමයි kitchen department එක කියන්නේ. අපි කොහොමද team එකත් එක්ක වැඩ කරන්නේ? අපි කොහොමද guest දෙන order කොහොමද හරියට ගන්නෙ? කොහොමද අපි leadership එක ගන්නෙ? ඒ දේවල් වලට ඉතාමත් වැදගත් වෙන skills එකක් තමයි communication skills. ඔබ තුල ඒ අඩුපාඩුව තියෙනවා නම් ඉතාමත් ඉක්මනින් ඒ ගැන කටයුතු කරලා ඒ දේවල් ඔබ සාදාගත යුතුයි. ඒ තුලින් ඔයාගේ රැකියාව තුල ඉදිරියට යාමට අනිවාර්යෙන් හැකියාව තිබෙනවා. ප්‍රධානම කාරණේ තමයි communication skills ඕනම රැකියාවක් තුල. මම දකින දෙවෙනි කාරණේ තමයි අත්දැකීම්, experience. අපිට පොතේ දැනුමෙන් ලබා ගන්න බෑ. අපි වැඩ කරලා තමයි අපි experience ලබා ගත යුත්තේ. ඒ නිසා අපි කරන රැකියාව තුළ අපේ උපරිම කැපීමෙන් උනන්දුවෙන් හරි විදියට කරනවා නම් අපිට experience එක ලබා ගන්න එක මහ ලොකු දෙයක් නෙවෙයි. ඒ නිසා අපි පුළුවන් තරම් වැඩ කරලා අපි experience එක ලබා ගත යුතුයි ඊළඟ position එක achieve කරගන්න. මම දකින තුන්වෙනි කාරණේ තමයි leadership එක. ඔයා කිචන් එක තුල නෙමෙයි, ඔයා chef කෙනෙක් විදිහට නෙමෙයි, ඔයා ඕනම රැකියාවක ඔයාට හොඳ නායකත්වයේ හැකියාවක් තියෙනවා නම් ඔයාට රැකියාව තුල ඉදිරියට යන එක ඉතාමත් පහසුයි. සමහර විට ඔයා ජූනියර් කෙනෙක් වෙන්න පුළුවන්, ඔයා සීනියර් කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් ඔයා තුල නායකත්වයේ ගුණාංග තියෙනවා නම් අනිත් අය පරදවලා ඔයාට ඉදිරියට යන්න පුළුවන් ඔයාට ඕනම රැකියාවකින්. මොකද නායකයෝ බිහි වෙනවා ඉතාමත් අඩුයි. ඔයාට නායකත්වයේ ගුණාංග තියෙනවා නම් ඔයාට ටීම් එකක් මැනේජ් කරගන්න පුළුවන් නම් ඒක ඉතාමත් වැදගත් වෙන ස්කිල්ස් එකක් ලීඩර්ෂිප් කියන්නේ. ඔයා ඒ දේවල් ප්‍රගුණ කරගත යුතුයි ඕනම රැකියාවකින් ඉදිරියට යන්න. මම දකින ඊළඟ කාරණේ තමයි ප්‍රශ්න විසඳීමේ හැකියාව. සාමාන්‍ය කිචන් එක ප්‍රශ්න අනිවාර්යයි. ගෙස්ට් කම්ප්ලේන්ට් එනවා, වැඩ කරන අය අතර ප්‍රශ්න තියෙනවා. ඔයා කොහොමද ඒ දේවල්වලට මුහුණ දෙන්නේ? ඔයා ගන්න ඕන පියවර මොනවද? ඒ දේවල් ඉතාමත් වැදගත් වෙනවා මේ රැකියාව තුළින් ඉදිරියට යන්න. මම ඊළඟට කතා කරන්න කාරණේ ඉතාමත් බැරෑරුම් කාරණයක්, නමුත් ඉතාමත් වැදගත් කාරණයක්. ඔයාට ඩිග්‍රී එකක් තියෙන්න පුළුවන්, ඔයාට ඩිප්ලෝමා එකක් තියෙන්න පුළුවන්. අර කලින් කිව්වා වගේ උපරිම අවුරුදු 3කට 4කට වැඩිය එකම පොසිෂන් එකේ ඉඳීම ඉතාමත් අහිතකරයි. ඔබ දැන් වැඩ කරන තැන ඔයාට පොසිෂන් එක හම්බ වෙන්නේ නැත්නම් ඔයා තීරණය කරගත යුතුයි අලුත් රැකියාවක් සොයාගන්න. හොටෙල් ක්ෂේත්‍රය කියන්නේ ලොකු ඉන්ඩස්ට්‍රි එකක්. ඔබට අනිවාර්යෙන් රැකියාවක් හොයාගැනීමේ අවස්ථාව බොහෝ විට තිබෙනවා. ඒ නිසා ඔයාට පුළුවන් නම් අවුරුදු 2කින් 2කට අවුරුදු 3න් 3ට වගේ පොසිෂන් එකෙන් පොසිෂන් එකට ඔයාගේ රැකියාව ඔයාට චේන්ජ් කරන්න පුළුවන් නම් ඔයාට ඉතාමත් ඉක්මනින් ඔයාට පොසිෂන් අතර මාරු වීමේ හැකියාව තිබෙනවා. ඒක පොඩ්ඩක් ඔයා හිතන්න ඕන කාරණයක් මම කිව්ව කාරණේ. ඒ තුලිනුත් අපිට ඉතාමත් ඉක්මනින් අපිට පොසිෂන් ලබා ගත හැකියි. අද මම ඔයගොල්ලොත් එක්ක ඔයාට වැදගත් වෙයි කියලා හිතන කරුණු කාරණා කීපයක් කතා කරුවා. ඔයා කොහොමද රැකියාව තුලින් ඉදිරියට යන්නේ? ඔයාටත් මේ වගේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් පහළ තියෙන subscribe button එක ඔබලා subscribe කරලා ඔයා like එකකුත් දාලා මම motivate කරන්න. ඔයාටත් ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අපි පල්ලෙහා තියෙන comment box එකේ අපි කතා කරමු. ඔයා දාන සෑම comment එකකටම මම උත්තර දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් මම ගිහලා අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් මම චෙහ් මිලාන්.